Number 1. ඔයාගේ පාර්ට්නර්ගෙන් කොහොමද අහන්නේ ඔයා මට කැමති වුණේ ඇයි? ඔයා මට කැමති වුණේ ඇයි? Why did you like me? Why did you like me? Number 2. ඔයාට මාව මුලින්ම දැක්කහම මොනවාද හිතුනේ? ඔයාට මාව මුලින්ම දැක්කහම මොනවාද හිතුනේ? කොහොමද කියන්නේ? අපිට කියන්න පුළුවන් What did you think when you saw me for the first time? What did you think when you saw me for the first time? Number 3. ඔයාගේ ළමා කාලයේ සුන්දරම මතකයන් මොනවද? ඔයාගේ ළමා කාලයේ සුන්දරම මතකයන් මොනවද? සුන්දරම ආදරණීයම කියලා කියන්න ඉංග්‍රීසි වලින් අපි කියන්නේ fondest. මතක තියාගන්න fondest. What are your fondest childhood memories? What are your fondest childhood memories? Number 4. ඔයාගේ විවේක කාලය ගත කරන්න කැමති කොහොමද? විවේක කාලය කොහොමද ගත කරන්න කැමති? How do you like to spend your free time? කොහොමද අපි අහන්නේ How do you like to spend your free time? Number 5. ඔයා ඇත්තටම සතුටු වෙන්නේ මොන වගේ දේවල් වලටද? ඔයා ඇත්තටම සතුටු වෙන්නේ මොන වගේ දේවල් වලටද? How can you tell? කොහොමද ඔයාට කියන්න පුළුවන්? What kind of things make you really happy? ඔයාව ඇත්තටම සතුටු කරන්නේ මොන වගේ දේවල්ද? What kind of things make you really happy? Number 6. සම්බන්ධතාවයකදී ඔයා වඩාත්ම අගය කරන්නේ මොකක්ද? සම්බන්ධකමකදී ඔයා වැඩිපුරම අගයන්නේ මොකක්ද? What do you value most in a relationship? What do you value most in a relationship? Number 7. ඔයාගේ සිහින සහ අපේක්ෂාවන් මොනවද? ඔයාගේ ජීවිතේ හේන බලාපොරොත්තු මොනවද? What are your dreams and aspirations? හීනවලට අපි dreams කියලා කියනවා. බලාපොරොත්තු අපේක්ෂාවන් වලට අපි aspirations කියලා කියනවා. What are your dreams and aspirations? Number 8. ඔයා අභියෝග සහ දුෂ්කර අවස්ථාවන් එක්ක කටයුතු කරන්නේ කොහොමද? ඔයා අභියෝග සහ දුෂ්කර අවස්ථාවන් සමග කටයුතු කරන්නේ කොහොමද? How about we ask? අපි කොහොමද අහන්නේ? How do you handle challenges and difficult situations? අභියෝගය කියලා කියන අපි challenge කියලා කියනවා. දුෂ්කර අමාරු අවස්ථාවන් වලට අපි difficult situations කියලා කියනවා. How do you handle challenges and difficult situations? Number 9. ආදරේ පෙන්වීමට සහ ලැබීමට ඔයා කැමතිම ක්‍රම මොනවද? ආදරේ පෙන්වීමට සහ ලැබීමට ඔයා කැමතිම ක්‍රම මොනවද? කොහොමද ඔයාගේ පාර්ට්නර්ගෙන් අහන්නේ? What are your favorite ways to show and receive love? Remember, what are your favorite ways to show and receive love? Number 10. ඔයා කැමති මොන වගේ ෆිල්ම් වලටද? ඔයා කැමති මොන වගේ movies වලටද? What kind of movies do you like? What kind of movies do you like? Number 11. ඔයා කේන්දර විශ්වාස කරනවද? අපේ රටේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්නේ. ඔයා කේන්දර විශ්වාස කරනවද? Do you believe in horoscopes? කේන්දරයට අපි horoscope කියලා කියනවා. Do you believe in horoscopes? Number 12. මගේ ළඟ තියෙන ඔයා කැමති ගතිගුණ මොනවද? මල් ළඟ තියෙන ඔයා ආස ගතිගුණ මොනවද? අපිට අහන්න පුළුවන් මෙහෙම What are the qualities you like in me? What are the qualities you like in me? මගේ ළඟ තියෙන ගතිගුණ මොනවද ඔයා කැමති? What are the qualities you like in me? Number 13. ඔයාට ලෝකේ ඕනෑම තැනක සංචාරය කරන්න පුළුවන් නම් ඔයා යන්නේ කොහේද? ඔයාට ලෝකේ ඕනම තැනක සංචාරය කරන්න පුළුවන් නම් ඔයා යන්නේ කොහේද? If you could travel anywhere in the world, ඔයාට ලෝකේ ඕනම තැනකට යන්න පුළුවන් නම් where would you go? ඔයා කොහෙටද යන්නේ? Where would you go? If you could travel anywhere in the world, where would you go? Number 14. අවුරුදු 5කින් හෝ 10කින් අපේ ජීවිතය ගැන ඔයා හිතන්නේ කොහොමද? අවුරුදු 5කින් හෝ 10කින් අපේ ජීවිතය ගැන ඔයා හිතන්නේ කොහොමද?
How we can ask. අපි කොහොමද අහන්නේ? How do you imagine our life together in 5 or 10 years? How do you imagine our life together in 5 or 10 years? Number 15. අපේ සම්බන්ධතාවය ඔයා වඩාත්ම අගය කරන්නේ මොකක්ද? අපේ affair එකේ ඔයා වැඩිපුරම අගය කරන්නේ මොකක්ද? What do you value most about our relationship? අපිට කියන්න පුළුවන් What do you value most about our relationship? Number 16. විවාහයයි ලිංගික ජීවිතයයි ගැන ඔයාට මොනවද හිතෙන්නේ? විවාහයයි ලිංගික ජීවිතයයි ගැන මොනවද ඔයාට හිතෙන්නේ? How about asking your partner? කොහොමද ඔයාගේ සහකරුගෙන් අහන්නේ? What do you think about marriage and sex life? විවාහ ජීවිතයයි ලිංගික ජීවිතයයි ගැන ඔයාට මොනවද හිතෙන්නේ? What do you think about marriage and sex life? Number 17. ඔයා ආඩම්බර වෙන පුද්ගලික ජයග්‍රහණය මොකක්ද? ඔයා ගැන ඔයා ආඩම්බර වෙන පුද්ගලික ජයග්‍රහණය මොකක්ද? What is a personal achievement you are proud of? අපිට කියන්න පුළුවන් What is a personal achievement you are proud of? Number 18. අපි එකට ජීවත් වෙද්දී ඔයා කැමති මගෙන් මොන විදිහේ සහයෝගයක් ලැබෙනවටද? අපි එකට ජීවත් වෙනකොට ඔයා කැමති මගෙන් ඔයාට මොන විදිහේ සහයෝගයක් හම්බ වෙනවටද? අපිට අහන්න පුළුවන් මේ විදිහට What kind of support would you like me to give you while we live together? අපි දෙන්න එකට ජීවත් වෙද්දී මොන වගේ සහයෝගයක්ද ඔයා මගෙන් බලාපොරොත්තු වෙන්නේ? What kind of support would you like me to give you while we live together? Number 19. ඔයා මොන වගේ යාළුවෝ ඇසුරු කරන්නද කැමති? ඔයා මොන වගේ යාළුවෝ ඇසුරු කරන්නද කැමති? What kind of friends do you like to have? ඔයා මොන වගේ මිතුරන් යාළුවන් ඇති කරගන්නද කැමති? What kind of friends do you like to have? Number 20. මන් ගැන ඔයා ගෙදරට කියලාද තියෙන්නේ? කොහොමද අහන්නේ ඉංග්‍රීසි වලින්? මන් ගැන ඔයා ගෙදරට කියලාද තියෙන්නේ? Have you told the house about me? Have you told the house about me? අපිට කියන්න පුළුවන් Have you told the house about me? 21. අපි විවාහ වුණාට පස්සෙත් මම මේ ජොබ් එක කරනවට ඔයා කැමතිද? අපි බැන්දට පස්සේ මම මේ රස්සාව කරනවට ඔයා කැමතිද? Would you like me to do this job even after we are married? බැන්දට පස්සෙත් මම මේ ජොබ් එක කළාට ඔයාගේ අකමැත්තක් නැද්ද? Would you like me to do this job even after we are married? Number 22. ආදරයයි සබඳතා ගැනයි ඔයා හිතන්නේ මොනවද? ආදරයයි සම්බන්ධකම් ගැනයි ඔයා හිතන්නේ මොනවද? You can ask, ඔයාට අහන්න පුළුවන් What do you think about love and relationships? සම්බන්ධකම් වලට අපි relationships කියලා කියනවා. What do you think about love and relationships? 23. මම ඇඳුම් අඳින විදියට ඔයා කැමතිද? මම දැන් අඳින පළඳින විදියට ඔයා කැමතිද? Do you like the way I dress? අපිට අහන්න පුළුවන් Do you like the way I dress? Number 24. ඔයාගේ ජීවිතයේ සාර්ථකත්වය සහ සතුට ඔයා අර්ථ දක්වන්නේ කොහොමද? ඔයාගේ ජීවිතයේ සාර්ථකත්වයයි සතුටයි ඔයා අර්ථ දක්වන්නේ ඔයා හිතන්නේ කොහොමද? How to ask this question in English? කොහොමද මේ ප්‍රශ්නේ ඉංග්‍රීසියෙන් අහන්නේ? අපිට පුළුවන් අහන්න How do you define success and happiness in your life? How do you define success and happiness in your life? ජීවිතයේ සතුටයි සාර්ථකත්වයයි ඔයා කොහොමද අර්ථ දක්වන්නේ? How do you define success and happiness in your life? The final question, number 25. මිනිස්සු දික්කසාද වෙන එක ගැන ඔයාගේ අදහස මොකක්ද? මිනිස්සු දික්කසාද වෙන එක ගැන මොකක්ද ඔයාගේ අදහස? What do you think about people getting divorced? මිනිස්සු දික්කසාද වෙන එක ගැන ඔයා මොකක්ද හිතන්නේ? What do you think about people getting divorced? What do you think about people getting divorced?
ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ඔයාගේ වටිනා අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. හරි, මේ වගේ තව වීඩියෝ එකකින් අපි එහෙනම් ආයෙත් හම්බ වෙමු.